අයිබෝවන් ලේක් හවුස් අපි අද දවසේදී තවත් විශේෂ අපේ රටේ තියෙන ක්‍රියාත්මක වන ආයතනයක් පිළිබඳ තොරතුරු විමසා බලන්නට පැමිණ තිබෙනවා. ශ්‍රී ලංකාවේ මේ වන විට වර්තමානයේ ජනතාවගේ බොහෝ උනන්දුවක් තිබෙනවා ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනය පිළිබඳව. සහ මොකක්ද මේ ප්‍රමිති ආයතනයෙන් සිදුවන ක්‍රියාදාමය කියන කාරණය පිළිබඳව මේ දිනවල වැඩි කතා බහකට ලක්ව තිබෙන මාතෘකාවක් බවට පත්ව තිබෙනවා. ඒ හරහා අපි ජාතික වගකීමක් ඇති ආයතනයක් මාධ්‍ය ආයතනයක් විදිහට මේ ගැන ජනතාව දැනුවත් කිරීමේ අරමුණින් අපි ඒ ආයතනයට අද දවසේදී ආවා. මෙහි කාර්යභාරය පිළිබඳව සොයා බලන්නට එහි නිලධාරීන් කිහිප දෙනෙකු සමගම අප මේ සංවාදය ගොඩනගා ගන්නට සංවාදයට ලක් කරන්නට සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙනවා මේ කරුණු කාරණා කිහිපය පිළිබඳව. ඒ අනුව අප වැඩසටහනේ අදියර කිහිපයක් ඔස්සේ ක්‍රියාත්මක වනවා. එහි පළමු අදියර යටතේ අපි තාම ගෞරවයෙන් යුතුව පළමු අදහස් දැක්වීම සඳහා සහභාගී කරගන්නවා. ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනයේ වැඩ බලන නියෝජ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් සමන්ති නාරංගොඩ මහත්මියව අයිබෝන් ඔබතුමියට. ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනය මේ ප්‍රමිති ආයතනය ගැන අපි කෙටියෙන් අදහසක් දැනගන්න කැමතියි මුලින්ම. ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනයේ මුලින්ම ස්ථාපිත කරනු ලැබුවේ 1964 අංක 38 දරන ශ්‍රී ලංකා ප්‍රමිති කාර්යාංශ පනත මගින්. ඊට පස්සේ 1984 අංක 6 දරන ශ්‍රී ලංකා ප්‍රමිති ආයතන පනත මගින් මෙම ආයතනය නැවත ප්‍රතිස්ථාපනය කළා. ඇතරම ජාත්‍යන්තර ප්‍රමිති හදන්නේ ISO International Organization for Standardization. එම ආයතනයේ එකම නියෝජිත ආයතනය තමයි ශ්‍රී ලංකාවේ තියෙන ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනය. ඉතින් මේ ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනයේ දැක්ම අපි ගත්තොත් එහෙම දැක්ම වෙන්නේ අප රට ආර්ථිකයේහි සියලුම අංශවලට අදාළව ප්‍රමිතිකරණය සහ තත්ත්වයේ වැඩි දියුණු කිරීමේ කාර්යයන් ඉටු කරමින් ජාතික ජීවන තත්ත්වයේ සුපෝෂණය කිරීම පිණිස නායකත්වය ලබා දෙන්නා වූ අග්‍රගණ්‍ය ජාතික සංවිධානයේ බවට පත්වීම. ඒක තමයි අපේ විෂන් එක. හොඳයි. මේ කරුණුකාරණා සහ විශේෂයෙන්ම අපි මේ වැඩසටහන යන අතරතුරේදී ප්‍රේක්ෂක ඔබට මතක් කරන්නට කැමති විශේෂයෙන්ම ආයතනික වෙබ් අඩවිය හරහත් ජනතාවට පාරිභෝගික ජනතාවට බොහෝ පුළුල් අවබෝධයක් ලබා ගැනීමට අදාළව තොරතුරු කරුණුකාරණා දත්ත රැසක් ආයතනික වෙබ් අඩවියේ සඳහන් වන කාරණය අපි ඔබට දැනුවත් කර සිටිනවා. සමන්ති මහත්මියගෙන් දැනගන්න කැමති ඊළඟට ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනයේ කාර්යභාරය පිළිබඳව. කාර්යභාරය ගත්තොත් ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනයේ ප්‍රධානම කාර්ය වෙන්නේ ප්‍රමිති සම්පාදනය කිරීම. ඒතර මේ ප්‍රමිති සම්පාදනය කිරීම අරගත්තාම ඉංජිනේරුමය සහ විද්‍යාත්මක ප්‍රමිති වශයෙන් ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදෙනවා. ඉතින් ඒ වගේම විශේෂයෙන් කර්මාන්ත සහ වාණිජ්‍ය ශාස්ත්‍රයන්හි ප්‍රමිතිකරණය සහ තත්ත්ව පාලනය ප්‍රචලිත කිරීම. ඒ වගේම ප්‍රමිතිකරණය සහ තත්ත්ව පාලන පිළිවෙත් වැඩි දියුණු කිරීම සඳහා අවශ්‍ය පරීක්ෂණාගාර පිහිටුවාලීම. ඒ වගේම පුස්තකාල සහ වෙනත් අදාළ පහසුකම් සැපයීම. ඒ වගේම දේශීය නිෂ්පාදිත වෙළඳ භාණ්ඩ සහ ද්‍රව්‍ය පරීක්ෂා කිරීම සහ ඒවා නිෂ්පාදනයේදී භාවිතා කරන ක්‍රියාවලි සහ පිළිවෙත් පරීක්ෂා කිරීම. තවත් ප්‍රධාන කාර්යයක් තමයි අදාළ ප්‍රමිතිවලට අනුකූල වන පරිදි පරීක්ෂා කිරීම සඳහා උපකරණ ක්‍රමාංකනය සහ වෙනත් අවශ්‍ය පහසුකම් සැපයීම සහ ඒ සඳහා කටයුතු සැලැස්වීම. ඒ වගේම ප්‍රමිතිකාරණය සහ තත්ත්ව පාලනය සඳහා පර්යේෂණ කටයුතු සඳහා අවශ්‍ය පහසුකම් ලබා දීමද මේ ප්‍රමිති ආයතනය මගින් සිදු කරන තව කාර්යයක් වෙනවා. ඒ වගේම නිෂ්පාදිත සහතිකකරණය සඳහා වැඩපිළිවෙල් සකස් කිරීම. තවත් දෙයක් තමයි වෙළඳ භාණ්ඩ සහ අනෙකුත් නිෂ්පාදනවල තත්ත්වය සහතික කිරීම. තවත් කාරණයක් තමයි මේ ප්‍රමිතිකරණය සහ තත්ත්ව පාලනයේ ප්‍රවර්ධනය කිරීම. දැන් මේ කාර්යයන් කරගෙන යාම සඳහා විශේෂයෙන් ටෙක්නිකල් ඩිවිෂන්ස් ඒ කියන්නේ තාක්ෂණික අංශ ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනයේ 10ක් තියෙනවා. ඒ වගේම තාක්ෂණික නොවන අංශ 2ක් තියෙනවා. අපි බලමු මොනවාද මේ තාක්ෂණික අංශ කියලා. ඉංජිනේරු සහ විද්‍යාත්මක ප්‍රමිතිකරණ අංශය, SLS භාණ්ඩ සහතිකකරණ අංශය, තත්ත්ව ආරක්ෂණ අංශය, පද්ධති සහතිකකරණ අංශය,
පුහුණු අංශය, පරීක්ෂණාගාර සේවාංශය, මිති විද්‍යා අංශය, ඒ වගේම ප්‍රලේඛන හා තොරතුරු අංශය, ওই විදිහට ප්‍රධාන වශයෙන් 9ක් තියෙනවා. මෙම සියලුම අංශවල සේවා ප්‍රවර්ධනය කරනු ලබන්නේ ප්‍රමිති හා සේවා අංශය මගින්. ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනය පිළිබඳව සැකවින් අපි මූලිකව කරුණු පිළිබඳව දැනුවත් භාවයක් ලබා ගත්තා. ඒ වගේම ප්‍රමිති ආයතනයේ කාර්යභාරය පිළිබඳවත් ඊටාම පුළුල්ව ඒ අංශ පිළිබඳව යම් පැහැදිලි කිරීමක් සිදු කරනු ලැබුවා. ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනයේ වැඩ බලන නියෝජ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් සමන්ති නාරංගොඩ මහත්මිය විසින් අපි අධීර කිහිපයක් අප වැඩසටහන ආරම්භ කරනකොටම සඳහන් කළා. වීඩියෝ දර්ශන කිහිපයක් ඔස්සේ මේ වැඩසටහන් කිහිපයක් ඔස්සේ අපේ රටේ ජනතාව මේ ආයතනය පිළිබඳ දැනුවත් කරන්නට ලේක් හවුස් අපි සූදානමින් සිටිනවා. අපි ඊළඟ සම්මුඛ සාකච්ඡාවේදී සූදානම් වෙනවා මේ ප්‍රමිති ආයතනය පිළිබඳව තවදුරටත් කතා බහ කරන්න. අපි ස්තුතිවන්ත වෙනවා ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනයේ වැඩ බලන නියෝජ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් සමන්ති නාරංගොඩ මහත්මියට. බොහොම ස්තුතියි ඔබතුමියට.